ඉතින් ඔන්න ඔයාලා බලන් හිටියා වගේම සුබ ආරංචියක් ඇවිල්ලා තියෙනවා. අත්සැසුම් මුදල් ගිණුම් වලට බැර වෙලා තියෙනවා. ඉතින් හැබැයි හැමෝටම නෙමෙයි, මං පැහැදිලිව කියන්නම් කොහොමද මුදල් බැර වෙලා තියෙන්නේ කියලා. ඉතින් මේ වගේ අප්ඩේට් එකක් ආපු ගමන් ඉක්මනට දැනගන්න චැනල් එකත් මෙන්න මේ විදිහට සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. ඉතින් මැයි මාසයේ මුදල් මේ වෙනකොට කොටසකට ලැබිලා තියෙනවා. SMS alert ඔයාලට දැනටමත් ඇවිල්ලා ඇති. ඉතින් මේ විදිහට ලැබිලා තියෙන්නේ NSB ගිණුම් හිමියන්ට පමණයි තවම. ඔයාලගේ තියෙන්නේ NSB ගිණුමක් නම් ෆෝන් එක චෙක් කරලා බලන්න ඔයාලට SMS එකක් ඇවිල්ලා ඇති. හැබැයි මේක SMS alert එක හදාගෙන තියෙන අයට විතරයි ඇලර්ට් එක එන්නේ. ඉතින් මේ වෙලාවේ හැමෝම කලබල වෙන්න එපා. අනිත් බැංකු වලට තවමත් මුදල් බැර වෙලා නෑ. ලංකා බැංකු, මහජන බැංකු වගේ ගිණුම් දීලා තියෙනවා නම්. ඉතින් ඔන්න මුලින්ම NSB බැංකුවට මුදල් බැර වෙලා තියෙනවා. NSB බැංකුවේ ගිණුම් තියෙන හැමෝටම නෙමෙයි, යම් කොටසකට තමයි මුදල් බැරවීම සිද්ධ වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට මුදල් ලැබිලා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න SMS එක ආවනම්. ඉතින් අපි බලමු සමහර විට දවල් 12 වගේ වෙද්දි අනිත් ගිණුම් වලටත් වැටෙන්න ඉඩ තියෙනවා. ඉතින් එහෙම තොරතුරක් ලැබුණොත් මං ඉක්මනින් දැනුවත් කරන්නම්. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා ඇලර්ට් එකේ ඉන්න කියලත් මතක් කරනවා. එහෙනම් සුබ ආරංචියකින් හමු වෙමු.